ආයුබෝවන්. අද අපි කතා කරන්නේ අතුරුගිරිය මිලේනියම් සිටි කිට්ටුව පිහිටි ඉතාම අලංකාර නිවසක් සම්බන්ධ තොරතුරු. මේ නිවස නිදන කාමර 5කින් සහ නාන කාමර 3කින් සමන්විතයි. ඒ වගේම නවීන පන්නයට නිම වූ මුළුතැන්ගයක් සහ සාලය මෙන්ම කෑම කාමරයක්ද මේ නිවසෙහි තිබෙනවා. CCTV කැමරා පද්ධතියක්ද සවිකොට ඇති මෙහි වාහන දෙකක් පමණ නවතා තැබිය හැකි ගරාජයක්ද සහිතයි. තවද ඉතාම අලංකාර ලෙස සකසා ඇති මිදුලක්ද මෙහි තිබෙන නිසා එමගින් නිවසෙහි අලංකාර බව ඉතා වැඩි වෙනවා. ඒ වගේම සෝලා සිස්ටම් සහ නළලින් ජලයද මෙහි තිබෙනවා. මේ නිවස මිලදී ගන්නවාට තිබෙන ලොකුම පහසුව තමයි සුපර් මාකට්ස්, බැංකු, වෛද්‍ය මධ්‍යස්ථාන ආදියට ඉතාම පහසුවෙන් ළඟා වෙන්න හැකියාව තිබීම. ඉතින් පර්චස් 10.25ක තිබෙන මේ නිවසෙහි විකිණුම් මිල මිලියන 28යි. ඉතින් ඔයාටත් මේ නිවස මිලදී ගන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ තිරේ දිස්සන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න එක පමණයි. ඒ වගේම ඔයාට ඉඩමක් හෝ නිවසක් කඩිනමින් විකුණ ගන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ www.idam.lk වෙත පිවිසෙන්න. එහෙමත් නැත්නම් තිරේ දිස්වන හොට්ලයින් නම්බර් එකට ඇමතුමක් ලබා ගන්න. එහෙනම් ඔබ subscribe කරලා එහා පැත්තෙන් එන bell icon එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්.